ඉතින් ඔයාලට මේ බලා ගන්න හම්බ වෙන හැම logo එකක්ම මම generate කරගත්තේ Leonardo AI කියන AI tool එක කරා. ඉතින් ඔයාලා මේ වෙද්දී මගේ videos බලනවා නම් අනිවාර්යයෙන්ම දන්නවා Leonardo AI කියන්නේ මොකක්ද කියන එක. ඉතින් ඔයාලට ඒ ගැන idea එකක් නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේ cart එකේ තියෙන link එකට ගිහිල්ලා ඒ video එක බලලා Leonardo AI ගැන හොඳ idea එකක් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් මේ පේන logos එක logo එකක් generate කරගන්න මට ඇත්තටම ගියේ විනාඩි 4කටත් වඩා අඩු කාලයක්. ඉතින් මම මේ logos හදන්න පාවිච්චි කළේ Leonardo AI වල තියෙන prompt panel එක. ඉතින් අපි ඔයාලා හැමෝම දන්නවා text to image කියන concept එක තමයි මම පාවිච්චි කරේ. ඉතින් විශේෂිත prompts කීපයක් පාවිච්චි කරලා මට මේ වගේ images කීපයක්ම එහෙම නැත්නම් මේ වගේ logos කීපයක්ම මට generate කරගන්න පුළුවන් හැකියාව හම්බ වුණා. ඉතින් ඒත් එක්ක මට ඔයාලට මතක් කරන්න ඕනේ මේ හැම logo එකක්ම base කරගෙන තියෙන. ඒ කියන්නේ මේකේ තියෙන colors, මේකේ තියෙන designs වගේ දේවල් පාවිච්චි කරේ මේ වෙනකොට ඉතාමත් ඉහළ වටිනාකමකින් යුක්ත වන logos වල තියෙන color patterns සහ designs වගේ දේවල් එයාලා ඒ වගේ තියෙන styles වගේ දේවල් අරගෙන තමයි මම මේ හැම logo එකක්ම generate කරේ. ඉතින් ඒක නිසා මේ හැම logo එකක්ම මේ විදිහ ඉහළ වටිනාකමකට තියෙන logos වල සමාන මට්ටමේ තරඟ කරන්න පුළුවන් හැකියාවක් මේ හැම logo එකකටම තියෙනවා. අනිත් කාරණාව තමයි මේ හැම logo එකකටම copyright issues වගේ දේවල් හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඒ වගේ ඒවා කිසිම දෙයක් නැතුව සම්පූර්ණ මේ හැම logo එකකම අයිතිය මට තියෙනවා. ඉතින් ඔයාලා generate කරගත්තොත් එහෙම ඔයාලා generate කරගන්න හැම logo එකම අයිතිය ඔයාට හම්බ වෙනවා. ඉතින් YouTube එකේ තියෙන copyright වගේ දේවල් නිසා ඉතින් මට ඔයාට මම මේවා හදන්න බේස් කරගත්ත logos දේවල් මට ඔයාලට share කරන්න විදියක් නැහැ. මොකද ඒවා මේ වෙද්දී ඉතාමත් ඉහළ commercial value එකක් තියෙන නිසා. හැබැයි ඔය වීඩියෝ එක අවසාන වෙනකම් මේ වීඩියෝ එක බලවුවොත් එහෙම ඔයාට තේරුම් ගන්න පුළුවන් ඔයාට කොහොමද විනාඩි 2ක් 3ක් යද්දී ඔයාට අවශ්‍ය කරන ඕනම විදිහේ logo එකක් මෙන්න මේ Leonardo AI වල තියෙන prompts panel එක use කරලා කොහොමද generate කරගන්නේ කියලා ඔයාට හොඳ idea එකක් අනිවාර්යෙන් ගන්න පුළුවන් සහ ඔයාගේම creation එකක් කරන්න පුළුවන් හැකියාව ඔයාට හම්බ වෙනවා. ඉතින් මේ විදිහට generate කරගන්න images ඔයාට ඕන විකුණන්න උනත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ customer කෙනෙක්ට ඔයාගේ මොකක් හරි production එකකට මේ ඕනම දෙයකට ඔයාට මේ logos පාවිච්චි කරන්න පුළුවන් හැකියාව හම්බ වෙනවා. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ කොහොමද මේ Leonardo AI පාවිච්චි කරලා ලේසියෙන් අපේ logo එකක් හදාගන්න කියලා. ඉතින් අපි යමු අද වීඩියෝ එකට. ඉතින් මෙන්න මේ විදිහට සුබුරුද්දියට මම මුලින්ම මෙන්න මේ leonardo.ai කියන site එකට යනවා. ඉතින් මේ විදිහට මම අපේ application එකට ආවට පස්සේ අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ මුලින්ම මම කරන්නේ Leonardo AI කියන එකට එන්න කලින් මම ඔයාලව අරන් යනවා මෙන්න මේ විදිහට Adobe stock එකට. ඉතින් Adobe stock එකට ගියාට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් Adobe stock එක කියලා කියන්නේ premium stock images අපිට ගන්න පුළුවන් තැනක්. ඉතින් මේකේ තියෙන images ගන්න අනිවාර්යෙන් අපිට membership එක purchase කරන්න වෙනවා. ඒතර අපිට මොකක් හරි logo එකක් image එකක් වගේ දෙයක් ගන්න ඕන නම් අනිවාර්යෙන් මේකේ අපිට සල්ලි දීලා තමයි ගන්න වෙන්නේ. ඉතින් මම ඔයාලට මේක පොඩි demonstrate එකක් කරන්නම් මේක මොකක්ද කියන එක. ඒතර මේකෙන් කොහොමද අපිට වැඩක් ගන්න කියන එක. මුලින්ම මෙන්න මේ විදිහට මෙතෙන් ගිහිල්ලා ඔයාලට පේනවා මම මේ විදිහට all දාගෙන මෙතන මම logo කියලා search කරගන්නවා. ඊට පස්සේ logo කියලා search කරගත්තට පස්සේ ඔයාලට පේන මේ විදිහට logos කීපයක් අපිට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ගොඩක් ලස්සන logos තියෙනවා. උදාහරණයක් විදිහට මම මේ විදිහට එකක් open කරගන්න. open කරගත්තට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ විදිහට logo title එකක් තියෙනවා. ඉතින් මේ title එකේ Adobe stock එකේ ගොඩක් වෙලාවට මේ title වල මේ logo එක හදාගන්න පාවිච්චි කරපු දේවල්. ඉතින් සරලව කිව්වොත් මේ logo එකේ තියෙන design එක, logo එකේ තියෙන colors, તો logo එක මොකෙන්ද හදලා තියෙන්නේ, logo එකේ type එක වගේ logo එකට අදාළ විස්තර අපිට මෙන්න මේ title එකෙන් ගන්න පුළුවන්. ඉතින් ගොඩක් වෙලාවට එහෙම දානවා යාලා. එතකොට මේ tags වගේ දේවල් එහෙම ලේසියෙන් අපිට මේකෙන් ගන්න පුළුවන්. ඉතින් තව logo එකක් මේ විදිහට ක්ලික් කරගත්තොත් එහෙම ඔයාලට පේනවා. ඒකෙත් මෙන්න මේ විදිහට තියෙනවා මේ logo එක ගැන describe කරලා තියෙනවා. මෙයාලා. ඔයාලට පේනවා මේ letter A professional logo for all kind of business කියලා. ඉතින් මෙන්න මේ වගේ wording එකක් දීලා තියෙනවා මෙයාලා. ඊට මෙන්න මේ තව එකක් මම ක්ලික් කරගත්තොත් එහෙම ඔයාලට පේනවා මේකේ ලොකු description එකක් තියෙනවා මේ logo එක ගැන. right. ඊට පස්සේ මම මේ විදිහට එකක් ඔයාලට ඕපන් කරගන්න. ඔයාලට පේන මේ logo එක ගත්තොත් මේකේ තියෙනවා මේ owl illustration, owl logo design, vector වගේ මෙන්න මේ වගේ නම් කීපයක් අපිට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මේක vector design එකක්. අන්න ඒ වගේ අපිට කීපයක් බලා ගන්න හම්බ වෙනවා.
ඉතින් අපි ආයෙ මම මේක Adobe Stock එක ගැන මේ විදිහට මතක් කරන ගමන් මම ඊළඟට එනවා මෙන්න මේ විදිහට leonardo.ai එකට ආයෙ පාරක් කියන්නම්. අපිට මේකේ වැදගත් දේ තමයි මේකේ තියෙන අපිට ටයිටල් එක සහ මේ තියෙන ලෝගෝස් වල ඩිස්ක්‍රිප්ෂන් එකක් මෙයාලා අපිට දීලා තියෙනවා. මේක මොන වගේද හදලා තියෙන්නේ, මේ වගේ මේක මොන වගේ දේවල් බේස් කරලා තියෙන්නේ, ඒ වගේ දේවල් අපිට මෙන්න මේ ටයිටල් එකෙන් අපිට ලේසියෙන්ම ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් අපිට මෙතන වැදගත් වෙන දේ තමයි මෙන්න මේ ටයිටල් එක සහ මේකේ තියෙන මෙන්න මේ ඩිස්ක්‍රිප්ෂන් එක. right මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති කියලා. ඊළඟට මම ආපහු වෙනවා leonardo.ai එකට. මේකට ආවට පස්සේ මම මේ විදිහට AI image generation එකට යනවා. right ඒකට ආව ගමන් මම ඔයාලට මතක් කරනවා. ඉතින් ගොඩක් කට්ටියට තියෙන ප්‍රශ්නේ තමයි මෙන්න මේ ගොඩක් එයාලට පාවිච්චි කරන්න බැරි දෙයක් තමයි, ගොඩක් කට්ටියට අමාරු දෙයක් තමයි මෙන්න මේ prompts area එක හරියට පාවිච්චි කරන්න දන්නේ නැති එක. ඉතින් Leonardo AI එකේ මොකක් හරි image එක generate කර ගන්නවා නම් ඔයාලට යම්කිසි text කීපයක් දෙන්න වෙනවා. ඉතින් මෙයාට අපිට අවශ්‍ය දේ කියන්න වෙනවා. ඉතින් එහෙම නැතුව අපිට අවශ්‍ය දේ මෙයාලව කරව ගන්න අපිට හම්බ වෙන්නේ නැහැ. ඉතින් ගොඩක් කට්ටියට තියෙන ප්‍රශ්න තමයි මේ logo එකක් වගේ create කරද්දී මෙන්න මේ prompts හරියට දෙන්න idea එකක් නැතිකම. ඇත්තටම මේ විදිහේ logo prompts engineering කියලා වෙනම subject එකක් තියෙනවා. මේ prompts කියන දේ ඒ තරම් advanced. නමුත් ගොඩක් කට්ටියට creative විදිහට පාවිච්චි කරන්න බැරි නිසා මම ඔයාලට විසඳුමක් අරන් ආවා. ඔයාලට පුළුවන් මගේ බ්ලොග් එකට යන්න. මම බ්ලොග් එකේ ආටිකල් එකක් දාලා තියෙනවා. මම මේකේ link එක අනිවාර්යෙන් මම දානවා description එකට. ඔයාලට එකිනෙකට වෙනස් වෙච්ච logos 10ක් මම ඔයාලට අරන් ආවිල්ලා තිනවා මගේ බ්ලොග් එකේ. ඔයාලට ලේසියෙන්ම මේ වගේ මම අවශ්‍ය කරන logos මෙන්න මේ logo 10 හදාගන්න මම පාවිච්චි කරු prompts ඔක්කොම මම මේ විදිහට මගේ blog එකේ මම දාලා තියෙනවා. ඉතින් ඔයාලට අවශ්‍ය නම් මම logo එක හදාගන්න. ඉතින් ඔයාලට ගැළපෙන විදිහේ logo එක තෝරාගෙන ඒකේ තියෙන prompts එක copy කරගෙන Leonardo එකට අරන් ගිහලා ඔයාට අවශ්‍ය විදිහට customize කරගන්න පුළුවන් විදිහට ඔයාට පාවිච්චි කරන්න පුළුවන් විදිහට තමයි මම මේක මේ blog එකේ දාලා තියෙන්නේ. right ඊට පස්සේ මම ඔයාලට පුංචි උදාහරණයක් පෙන්නන්නම් කොහොමද ඔයාට ඕන විදිහට මේ logo එක customize කරන්න කියලා. ඉතින් උදාහරණ විදිහට අපි හිතමු මෙතනින් ඔයාට ගැළපෙන logo එක මුලින්ම තෝරගන්න. ඔයා කැමති මොන type එකකටද වගේ කියන එක ඔයාට මෙතනින් තේරුම් ගන්න පුළුවන්. ඉතින් මම මෙතනින් මේ වෙලාවේ මම ගන්නවා මේ logo එක මම ගන්නවා. මේ logo එක අරගෙන මම මේ විදිහට Leonardo AI එකට ගිහලා මම මෙතන paste කරගන්නවා. මෙන්න මේ AI generation tool කියන තැන තියෙන prompts area එකේ මම මේ විදිහට paste කරගෙන මම මෙතනින් generate කරගන්නවා. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහේ logo එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට පේනව නේද? දැන් ඊට සමානම logo එකක් අපිට මෙතනින් generate කරගන්න හැකියාව හම්බ වුණා. ඉතින් අපිට මේක තවත් වෙනස් කරගන්න පුළුවන්. දැන් මේකේ තියෙන stunning logo for marketing agency using a fox face to face කියලා. ඊට පස්සේ මම මෙතන දැම්මොත් එහෙම වෙනසකට වගේ lion කියලා දැම්මොත් එහෙම ඔයාලට බලමු generate කරලා ඒ ස්ටයිල් එකම ඒ විදිහටම අපිට lion කෙනෙක් හම්බ වෙලා තියෙනවා අපේ logo එක විදිහට. ඉතින් මම ඔයාලට උදාහරණයක් පෙන්නනවා. මම මෙතන දෙකකට අඩු කර ගන්නවා අපිට වැඩේ ලේසි වෙන්න. ඊට පස්සේ මම මෙතන දා ගන්නවා මෙන්න මෙතන lion නැතුව මේ විදිහට මම dog කියලා දා ගන්නවා. right dog කියලා දාගෙන අය බලමු මොන වගේ output එකක් අපිට හම්බ වෙයිද කියලා. ඔයාලට පේනවා නේද ලස්සන බල්ලෙක්ගේ මූණක් එක්ක අපිට ඒ ස්ටයිල් එකේම logo එකක් අපිට හම්බ වෙලා තියෙනවා. right මම මේක තව ටිකක් modify කරගන්නවා. මෙන්න මේ විදිහට German Shepherd කියලා ගහගෙන බලමු අපිට හොඳ positive output එකක් හම්බ වෙයිද කියලා. බලන්න අපිට German Shepherd බල්ලෙක්ගේ මූණ තියෙන logo එකක් අපිට දැන් හම්බ වෙලා තියෙනවා. right ඔයාට මං හිතන්නේ දැන් අපි මෙන්න මේ blog එකේ තියෙන prompts කොහොමද edit කරන්න කියලා ඔයාට ඕන විදිහට customize කරන්න කියලා ඔයාට idea එකක් එන්න ඇති කියලා මම හිතනවා. right මෙන්න මේ විදිහට තමයි අපිට customize කරගන්න පුළුවන්. ඔයාට ඕන විදිහේ logo එකක් select කරගෙන ඒකේ තියෙන prompt එක මෙන්න මේ විදිහට copy කරගෙන ඔයාට මේකට ඇවිල්ලා මෙන්න මේ විදිහට paste කරලා ඔයාට අවශ්‍ය කරන ඕන විදිහේ logo එකක් ඔයාට generate කරගන්න පුළුවන්. අපි මෙන්න මේක මුලින්ම generate කරගෙන බලමු. තව එකක් sample එකක් විදිහට කලින් රිම් ෂාප් දැම්මේ මම මෙතන දාන Leonardo creative දාලා මම ආ විදිහට generate කරනවා. බලන්න මෙන්න මේ විදිහට අපිට logos කීපයක්ම ගන්න පුළුවන් හැකියාව හම්බ වෙනවා. ඉතින් ගොඩක් වෙලාවට මේ Leonardo මෙන්න මේ diffusion කියන එක තමයි හොඳ. ඉතින් මේක පාවිච්චි කරොත් එහෙම අපිට ගොඩක් creative සහ මේ හොඳට කියන්නේ ඇහැට වදින විදිහේ logos අපිට generate කරගන්න පුළුවන් මේ Leonardo diffusion කියන model එක use කරලා. right මෙදින් ඔයාට පේනවා ඇති. ඔයාට මේ පාර්ට් එක තේරෙන්නේ නැති කියලා මම හිතනවා. ඉතින් ඊළඟට අපි බලමු අපි කතා කරා කලින්ම මෙන්න මේ විදිහේ Adobe Stock එකෙන් කොහොමද අපි
ලෝගෝ එක තියෙන ෆීචර්ස් වගේ දේවල් ගන්න කියලා. ඉතින් මම දැන් try කරන්නේ මෙන්න මේ වගේ අපි බලමු මෙන්න මේ වගේ ලෝගෝ එකක් හදාගන්න. ඉතින් මේ ලෝගෝ එකට මම ආස නැහැ. ඉතින් මම බලනවා අපේ මේකට ගිහිල්ලා මට ගැලපෙන විදිහේ කොයි විදිහින් මම මෙන්න මේකට කැමතියි. right so මෙන්න මේක මේ විදිහට මම copy කරගන්නවා මුලින්ම. මෙන්න මේ ලෝගෝ එක මම copy කරගන්නවා. ඊට පස්සේ මම මෙතෙන්ට ගිහිල්ලා මෙතන paste කරගෙන මෙතන මේ ඊට පස්සේ මම මෙතන මෙන්න මේ උමා කියන කැලේ මම අයින් කරගෙන අපේ image එකේ දින මෙතන all illustration කියලා එකක් මෙන්න මේ වචනේ මම අරන් ඇවිල්ලා මෙතන දාගන්නවා. right මේක දාගෙන මම මෙතන generate කියන බටන් එක click කරගන්නවා. අපි බලමු අපිට මොන වගේ output එකක්ද හම්බ වෙන්නේ කියලා. දැක්ක නේද? බලන්න අපි හදාගත්ත logo එක. මෙන්න මේ බලන්න කොච්චර ලස්සනද කියලා. මේවා විනාඩි 2ක් 3ක්වත් ගියේ නෑ. අපිට ලේසියෙන්ම මෙන්න මේ වගේ අලුත්ම විදිහේ අපිටම ආවේනික වෙච්ච අපිට ඕන තැනක පාවිච්චි කරන්න උදව් විදිහේ logo එකක් හම්බ වුණා. ඉතින් මේ මං හිතුවා ඔයාලට මේ වීඩියෝ එකකින් අපි කතා කරපු දේ තේරෙන්නේ නැති කියලා. මට ඔයාලට 100% මේක දෙන්න බෑ. ඔයාලට තේරුම් හැබැයි 100% ඔයාලට තේරුම් ගන්න පුළුවන් විදිහ තමයි මම මේක එක්ස්ප්ලেইন කරේ. හේතුව තමයි මේකේ සමහර දේවල් මට ඔයාලත් එක්ක මේ YouTube එකත් share කරන්න බෑ copyright issues නිසා. එතකොට මේ අපි වෙන තැනක තියෙන දෙයක් තමයි මේකට ගන්නෙ. ඉතින් ඔයාට අනිවාර්යෙන් ඔයාගේ හිතන විදිහත් එක්ක ඇත්තටම මේකෙන් ලොකු වැඩක් කරගන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන් මේක try කරලා බලන්න. ඔයාගේම logo හදන්න. එතකොට ඔයාගේ customers-ට logo හදන්න. ඒ වගේම මේ දැනට ලෝකේ තියෙන ප්‍රසිද්ධම logos උනත් ඔයාට ඕන විදිහකට ඔයාගේ style එක කරන ඔයාට හදා ගන්න පුළුවන් හැකියාව මෙන්න මේ tool එක කරා හම්බ වෙනවා. right ඊට පස්සේ මෙන්න මේ විදිහට මට ඕන නම් මෙතන ඔයාට පේනවා මේකේ මට මෙන්න මේ විදිහට background එක remove කරගන්න පුළුවන්. ඒ වගේම මට මෙතනින් image එක download කරගන්න පුළුවන්. ඔයාට පේනවා මෙන්න මෙතන නිකන් මේ no background කියලා දැම්මොත් එහෙම මට ලේසියෙන්ම no background දාන්න මෙතනින් image එක මේ විදිහට download කරගන්න පුළුවන්. ඉතින් මගේ ඕනම වැඩකට මේ logo එක මට පාවිච්චි කරන්න පුළුවන් හැකියාව හම්බ වෙනවා. ඉතින් ඔයාලට කරන්න දෙන ලේසිම දෙයක්. ඉතින් ඔයාට logos හදාගන්න මේ prompts ගැන වද වෙන්න දෙයක් නැහැ. ඔයාලා ලේසියෙන් මේ විදිහට blog එකට ආවනම් මේකේ ඔයාට අවශ්‍ය කරන හැම prompt එකක්ම ඔයාට බලා ගන්න පුළුවන්. ඔයාට තියෙන්නේ ඔයාගේ idea එකට ගැලපෙන prompt එක තෝරාගෙන මෙන්න මේ විදිහේ Leonardo AI එකට ඇවිල්ලා ඒකේ prompt area එකේ paste කරලා ඔයාට අවශ්‍ය style එක දෙන්න විතරයි. එතකොට ඔයාගේ logo එක මෙයා විනාඩි 2ක්වත් යන්න කලින් ඔයාට generate කරලා දෙනවා. ඉතින් ඔයා මේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම මේ වගේ වීඩියෝස් ඔයා දිගටම බලන්න කැමති නම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් අනිවාර්යෙන් channel එක subscribe කරලා තියාගන්න.